කෑ නොගහ ඉන්න ඕයි. කෑ ගැහුවේ කියලා අපිත් බය නෑ සර්. අයියෝ මේ ඔයත් එක්ක මම වචනයක්වත් කතා කරේ නෑනේ. ලියන කෙනත් එක්ක මම කතා කරේ. ඔයා ඔයාගේ පාඩුවේ ඉන්න. ඉතින් අපිත් බලන් හරිද? යන්නකො එළියට එතකොට හරිනේ. අයියෝ. දැන් අපි මේ ඔයා අපේ පාස්පෝට් එක හොයන් ඉන්න හොයා ගන්න මෙතෙන්ට එලා. මිස් අපි මේ වෙන කාගේ පාස්පෝට් ගන්න ඇවිල්ලා නෑ, අපේ පාස්පෝට් ගන්න ඇවිල්ලා තියෙන්නේ. ඔයාලට කතා කරන්න බෑ එහෙම හොඳේ. ඔයාලා වේකන්සි එක ජනවාරි වේකන්සි හරි ඒක තමයි. ලොකර් එකේ පාස්පෝට් 3000 විතර තියෙනවා. ඒක චුට්ටක් තේරුම් ගන්න. හරි පාස්පෝට් අපි දන්නවා. හරි ඒක දන්නවා. පැය 3-4ක් යනවා කියන්න බෑ ඉතින් ඒක. ඔයාලා ඉස්සෙල්ලා නෑ ඔයාලගේ පාස්පෝට් වල එක මෙයාගේ පාස්පෝට්. හරි අපිට මේ පාස්පෝට් එක ඕන අද කොහොමද? අද දෙනවද කොහොමද? එච්චරයි. නෑ පාස්පෝට් එක ඊළඟට ඉන්න. තුනක් යන්නේ පාස්පෝට් එක. පාස්පෝට් එක යන පැය 3ක් හොයනවා නේද? මේ කඩලට යන්නේ වෙන හොයන්නේ. මේ කඩලට හොයනවද ඕකේ නෑනේ. එහෙනම් දෙන්න. ගෙදර නැත්තම් ඉතින් කොහෙද තියෙන්නේ? නම් දෙන්න ලොකර් එකේ තියෙන්නේ. තියෙනවා නම් ඔයාලා දෙන්න. ඒක තමයි කියන්නේ. කාඩ් එක අරන් ගියා. 12 මාට අරන් ගියා කාඩ් එක. මෙතන කාඩ් එකක් තියෙනවා. කාඩ් එක. මේ ඉෂුව එකට කවද්ද සොලියුෂන් එක දෙන්න?